ආයිබෝවන් මේක තුලා ඉන්නේ APS online YouTube channel එකත් එක්ක අද වීඩියෝ එකකින් අපි බලමු Binance future trade වල එකපාර loan හා short trade දෙකක් අපි කොහොමද එකම fair එකකින් කරන්න කියලා මේක තවත් සරලව පැහැදිලි කරොත් මාකට් එක up පැත්තට එක trade එකකුත් ඒ වගේ මාකට් එක down පැත්තට තවත් trade උත් කොහොමද එකම fair එකකින් කරන්න කියලා මම මේ වීඩියෝ එකකින් පැහැදිලි කරනවා. ඉතින් මේ විදිහට අපි ට්‍රේඩ් කරනකොට අපට වාසි කීපයක් හා අවාසි කීපයකුත් ලැබෙනවා. ඒකින්ද අපේ රිස්ක් එක මැනේජ් කරගෙන අපිට පුළුවන් හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න. ඔයා හරියට මේ විදිහට ට්‍රේඩ් කරොත් ඉතින් මේ විදිහට හරියට ට්‍රේඩ් කරන්න නම් ඔයා ට්‍රේඩින් ගැන යම්කිසි අවබෝධයක් තියෙන්න ඕන. ඉතින් ඔයා ට්‍රේඩින් ගැන අවබෝධයක් නැත්නම් මේ සම්බන්ධව කරන්න යන්න එපා. මේවා අත්දැක බලන්න යන්න එපා. මොකද ඔයාගේ මුදල් නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාට Binance trading සම්බන්ධව ඉගෙන ගන්න කැමති නම් ඔයාට පුළුවන් මගේ channel එකට ඇවිල්ලා මගේ channel එකේ තියෙනවා Binance සිංහල කියලා playlist එකක්. අන්නේ playlist එකේ තියෙන වීඩියෝ ටික බලන්න. එතකොට ඔයාලට මේ ට්‍රේඩින් සම්බන්ධව යම්කිසි අවබෝධයක් ලබා ගන්න හැකියාවක් තියෙන. ඒ වගේම ඔයාලට Binance account එක හදා ගන්න තැන ඉඳන් ගොඩක් දේවල් මේ Binance සම්බන්ධව ඉගෙන ගන්නත් හැකියාවක් තියෙනවා. ඒ playlist එකේ link එක මම ඕනනම් පහල description එකේ දාලා තියන්නම්. හරි මම මුලින්ම ඔයාලට පැහැදිලි කරන්නම් අද කතා කරන්නේ මොකක්ද කියලා. දැන් ඔයා මෙතන මම fair එකක් තෝරලා තිනවා BTC USDT fair එක. ඉතින් අපි දැන් මෙතනින් trade කරන්න යනවා කියමු. loan position එක කියන්නේ market එක up වෙයි කියලා මෙතනින් එහාට අපි trade එකකට enter වෙනවා කියමුකෝ. එතකොට අපට ඒ වෙලාවෙම පුළුවන් market එක මෙතනින් එහාට down වෙයි කියලා තවත් trade එකකට enter වෙන්න. ඉතින් ඔයාලට දැන් මේක පැහැදිලි වෙන්නේ නැති. ඒකම පැහැදිලි නැත්නම් වීඩියෝ එක ඉස්සරහට බලන් යන්න. එතකොට තවත් පැහැදිලි වෙයි. මොකක් හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් පහල කමෙන්ට් කරන්න. එතකොට මම එතනින් උදව් කරන්නම්. ඉතින් මේ ක්‍රමය ගොඩක්ම වැදගත් වෙන්නේ මෙන්න මේ වගේ මාකට් කන්සල්ටේට් එකකදී. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද මේ ට්‍රේඩ් කරන්න කියලා. මුලින්ම ඔයා Binance account එකට log වෙලා Binance future trade වලට යන්න. PC එකෙන් හරි phone එකෙන් හරි කිසිම ගැටලුවක් නැහැ. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙන fair එක. ඒ කියන්නේ ඔයාගේ coin එක තෝරන්න. ඉතින් මම තෝරගන්නවා මෙන්න මේ ZIL USDT fair එක. ඊට පස්සේ මෙතන තියෙන මේ trading mode එක isolate ද cross ද කියන එක ගැන මම ලොකුට පැහැදිලි කරන්න නැතුව ඉන්නම්. මොකද මම කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරපින්දා ඔයාලට පුළුවන් මේකෙන් කැමති එකක් තෝරන්න. මේ ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් කලින් වීඩියෝ එක බලන්න. ඊට පස්සේ මේ leverage එකත් ඒ විදිහටමයි. ඔයාලට මේ ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් කලින් වීඩියෝ එක බලලා මේ leverage එක සම්බන්ධව ඉගෙන ගන්න. හරි මේ විදිහට fair එක තේරුවා. ඊට පස්සේ අපේ leverage එක ඒ දේවල් තේරුවා. හරි දැන් මේ විදිහට තියෙනකොට අපිට ට්‍රේඩ් කරන්න හැකියාවක් තියෙන්නේ එක්කෝ short trade එකක් එහෙම නැත්නම් long trade එකක්. ඉතින් මේ දෙකම එකපාර අපිට මෙතනදී කරන්න හැකියාවක් නැහැ. මෙතනදී අපි මොකක් හරි ට්‍රේඩ් එකක ඉන්නවා නම් එක්කෝ loan position එක හරි එහෙම නැත්නම් short position එක හරි ඉන්නවා නම් අපිට මේක වෙනස් කරගන්න හැකියාවකුත් නැහැ. ඉතින් ඔයා ගාව දැන්ට ඔයාගේ මේ future account එකේ trading එකක් වෙනවා නම් ඒ trade ටික close කරලා මෙන්න මේ settings ටික මුලින්ම හදාගන්න. මම settings ටික හදාගන්න ඉතින් දැන් ඔයාලට පැහැදිලි කරන්නම්. ඉතින් මෙතන උඩම බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉරි තුනක් තියෙනවා. අන්න ඒ ඉරි තුන උඩ ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා preference කියලා බටනයක්. අන්න ඒක උඩ එකපාරක් ටච් එකක් දෙන්න. මේ දෙපැත්තේ ඊටල් දෙකක් තියෙන එකක් තියෙන්නේ. අන්න ඒක උඩ එකපාරක් ටච් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට settings ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකෙන් ඔයා දෙවෙනි එක තෝරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් උඩින්ම ඇති one way mode කියලා එකක්. අන්න ඒක නෙමෙයි. ඊට පස්සේ ඔයා මෙතන තෝරන්න ඕන මෙන්න මේ hit mode කියන එක. ඒක දෙවෙනි එක තියෙනවා නම් ඔයා ඒක හැම තියන්න. පළවෙනි එක තිබ්බොත් ඔයාලට පුළුවන් මෙන්න මේ hit mode කියන එකට මාරු කරගන්න. ඒ මාරු කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් back වෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් පොඩි වෙනස්කමක් බලා ගන්න පුළුවන්. මෙතන උඩම ඔයාලට බලා ගන්න පුළුවන් ඇති open කියලා එකක් තියෙනවා. ඒ වගේම close කියලා එකක් තියෙනවා. ඊට පස්සේ තවත් වෙනස්කම් කීපයක් දෙකක් බලා ගන්න පුළුවන්. යටින් ඔයාලට මෙතන close කියලා එක දාලා තිබ්බොත් close loan තියෙනවා. ඊට පස්සේ close short තියෙනවා. මේක open දැම්මොත් open loan open short කියලා වෙනස්කම් දෙකක් වෙලා තියෙනවා. අන්න ඒ වෙනස්කම් දෙක විතරයි මේකේ වෙනස් වෙලා තියෙන්නේ. සාමාන්‍ය අපි trade දානකොට මේ limit order market order stop limit ඒ දේවල් ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒ දේවල් වෙනස් වෙලා නැහැ. හරි එහෙනම් අපි මේ මාකට් ප්‍රයිස් යටතේ ට්‍රේඩ් දෙකක් කරමු. ලෝන් එකකුයි ඒ වගේම ෂෝට් එකකුයි එකම වෙලාවේ එකම ෆෙයා එකකින්. හරි මම මුලින්ම මේ විදියට ට්‍රේඩ් එක තෝරගන්නවා. ලෝන් ට්‍රේඩ් එකක්. ඒකට මම මුලින්ම ඕපන් කියන තැන තෝරලා ඊට පස්සේ මේ මාකට් කියන තැන තෝරලා ඊට පස්සේ මම මෙතනින් ඕපන් ලෝන් කියන තැන ටච් කරනවා. අදාළ USDT ප්‍රමාණය මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ට්‍රේඩ් එකට දාන USDT ප්‍රමාණය මේ විදිහට ඇඩ් කරගෙන මේ පහළ තියෙන ඕපන් ලෝන් කියන තැන ටච් කරාට පස්සේ අපේ ට්‍රේඩ් එක වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට බලන්න පුළුවන් ට්‍රේඩින් යටතේ අපි දාපු ට්‍රේඩ් එක මෙන්න මේ විදිහට වැඩ කරනවා. ඉතින් අපිට දැන් මේ ෆෙයා එකේම තවත් දාන්න පුළුවන් මාකට් ප්‍රයිස් එකටම
තවත් ෂෝට් ට්‍රේඩ් එකක්. ඒ කියන්නේ මේ ප්‍රයිස් එකටම අපිට පුළුවන් මාකට් ප්‍රයිස් එක දැන් තියෙන ප්‍රයිස් එකටම ෂෝට් ට්‍රේඩ් එකක් දාන්න. අදාළ USDT ප්‍රමාණය දාලා මෙතනින් ෂෝට් කියන තැන ටච් කරාට පස්සේ ඒ ට්‍රේඩ් එකත් ඒ වෙලෙම වැඩ කරනවා. දැන් අපි මාකට් ප්‍රයිස් දාපු හින්දා මෙතනින් අපේ ට්‍රේඩ් දෙකම එකම වෙලාවේ තමයි ඇඩ් වෙලා තියෙන්නේ. මේ වගේ වෙලාවදී මාකට් එක එක පැත්තකට ක්‍රියාත්මක වෙනවා නයි කියන්නේ දිගටම අප් වෙගෙන යනවා නම් හරි දිගටම ඩවුන් වෙගෙන යනවා නම් හරි ඔයාගේ එක ට්‍රේඩ් එකක් අනිවාර්යයෙන් ලොස්ට් වෙනවා. දිගටම අප් වෙගෙන යනවා නම් ඔයාගේ ෂෝට් ට්‍රේඩ් එක මෙතනින් ලොස්ට් වෙනවා. ඒ වගේම ඔයාගේ ලොන් ට්‍රේඩ් එක ප්‍රොෆිට් වෙනවා. ප්‍රයිස් එක දිගටම ඩවුන් වෙනවා නම් අපේ ලොන් ට්‍රේඩ් එක ලොස්ට් වෙනවා. ෂෝට් ට්‍රේඩ් එක ප්‍රොෆිට් වෙනවා. ඉතින් මේක දෙපැත්තට ප්‍රයිස් එක මාරු වෙන විදිහට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් එතකොට අපිට කරන්න තියෙන අපේ ලොස්ට් වෙන ට්‍රේඩ් එක දිගටම අල්ලන් ඉන්න අපි try කරන්න ඕන. ඒකට අපිට කරන්න පුළුවන් ඒ ලොස්ට් වෙන ට්‍රේඩ් එකට යටින් ඒ කියන්නේ ලික්විඩේට් ප්‍රයිස් එක කිට්ටුවෙන් තවත් ලිමිට් ඕඩර් ටිකක් දාන්න පුළුවන්. ඉතින් මේකට වැඩි USDT ප්‍රමාණයක් වගේ account එකේ තියෙන්න ඕන. ඒ වගේම ඔයාලට තියෙන අවදානමත් ගොඩක් වැඩි. හරි ඊට පස්සේ අපි බලමු limit orders කොහොමද දාන්නේ කියලා. හරි ඒකට අපි candle stick දිහා බලලා මුලින්ම chart එක පොඩ්ඩක් අධ්‍යයනය කරන්න ඕන. අපි හිතා ගන්න ඕනේ යම් කිසි ප්‍රමාණයකට market එක up වෙලා එතනින් එහාට down වෙයි කියලා හිතා ගන්නවා short position එක දාන price එක. ඒ වගේම long position එක දාන price එක අපි හිතා ගන්නවා මෙන්න මෙතනට down වෙලා එතනින් පස්සේ market එක නැවත up වෙයි කියලා. ඉතින් ඔයාලට support resistance බලලා line දෙකක් ඇඳ ගන්නත් පුළුවන්. ඉතින් මම මේ line ඇඳලා පෙන්නන්නේ නැහැ. මම මුලින්ම short position එක කරෙන්ට විදිය එහෙම නැත්නම් limit short position එක කරෙන්ට විදියට type කර ගන්නවා මම හිතාගත්තු price එක. ඊට පස්සේ මම මෙතනින් open short කියන එක touch කරනවා අදාළ USDT ප්‍රමාණය දාලා. ඉතින් ඊට පස්සේ අපි දාමු long position එකකුත්. එතනින් අපි හිතාගත්තේ නැත්නම් අපි ඇඳගත්තු support එක ගාවට price එක ලකුණු කරලා අදාළ USDT ප්‍රමාණයත් මෙතනින් add කරලා අපි මෙතනින් open loan කියන තැන touch කරාට පස්සේ ඒ ඇඩ් කරපු loan position එකත් අපේ position යටතේ ඇඩ් වෙලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට බලා ගන්න පුළුවන් orders යටතේ තියෙනවා ඔයා දාපු trade ටික. ඉතින් මෙතනින් back වුණාට පස්සේ මෙතන තියෙනවා open orders කියලා තැනක්. අන්න එතන ඔයාගේ trade ටික තියෙනවා. ඉතින් මේ trade දෙක ක්‍රියාත්මක වෙන්න නම් ඔයා දාපු price එකට අනිවාර්යෙන් එන්න ඕනේ. price එකට ආවට පස්සේ තමයි trade එක ක්‍රියාත්මක වෙන්නේ. උදාහරණයක් විදිහට ඔයා loan position එකක් දැම්මා නම් මෙන්න මේ විදිහට 0.0 මෙන්න මේ price එකට ඒ price එකට ආවට පස්සේ තමයි ඔයාගේ loan position එක active වෙන්නේ. ඉතින් short position එකත් ඒ විදිහටම තමයි. හරි මේ විදිහට limit orders දානකොට support resistance බලලා ඔයාගේ limit orders ටික දාන්න. ඉතින් support එක හරි resistance එක හරි price එක වැඩිලා up හරි down හරි වෙනවා නම් ඔයා එතනින් limit orders ටිකක් දාලා තිබුණොත් ඔයාගේ trade ටික active වෙලා ඔයාට profit එකක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. හරි ඊට පස්සේ අපි බලමු spot limit loan position වගේම short position කොහොමද දාන්නේ කියලා. මේ spot limit orders වලදී වෙන්නේ අපිට පුළුවන් market එක up වෙනවා නම් යම් කිසි price එකකට ඇවිල්ලා එතනින් එහාට තවත් දිගටම up වෙනවා නම් අපිට පුළුවන් එතනින් එහාට up වෙන්න trade දාන්න. ඒ වගේම down වෙනවා ඒකත් ඒ විදිහට. ඉතින් ඒක අපි කරන්නේ මෙන්න මෙහෙමයි. මෙන්න මෙතන spot limit කියලා මුලින්ම select කරගන්න. ඊට පස්සේ chart එකේ ඒක close කර මම මෙතනින් අර කලින් දාපු orders දෙක close කරගන්නවා. මොකද මට මෙතන පෙන්වන්න අවශ්‍ය වෙන හින්දා. ඊට පස්සේ ඔයාලට දැන් මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් spot limit තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා stop USDT කියලා. මෙතනින් ඔයා loan position එකකට enter වෙනවා නම් ඒ කියන්නේ මේ market price එකේ නෙවෙයි market එක තවත් up වෙලා එතනින් එහාට loan position එකකට enter වෙනවා නම් ඔයාලට type කරගන්න පුළුවන් මෙතනට up වෙලා එතනින් එහාට market එක තවත් up වෙයි කියලා. ඉතින් ඒ price එකට පොඩ්ඩක් අඩුවෙන් දෙවෙනියට තියෙන තැන type කරගන්න පුළුවන්. ඊට පස්සේ අදාළ USDT ප්‍රමාණය එකතු කරලා මෙතනින් පුළුවන් open loan කියන තැන touch කරන්න. එහෙම touch කරාට පස්සේ ඔයාගේ orders එක මෙන්න මේ විදිහට active වෙනවා බලා ගන්න පුළුවන්. open orders යටතේ තියෙනවා. ඉතින් මේ order එක ක්‍රියාත්මක වෙන්න නම් market එක දිගටම up වෙලා ඔයාගේ price එක ගාවට ඇවිල්ලා එතනින් එහාටත් up වුණාට පස්සේ තමයි මේ orders එක ක්‍රියාත්මක වෙලා ඔයාගේ trade එක වැඩ කරන්න පටන් ගන්නෙ. මේකේ short position එකත් ඒ විදිහම තමයි. market එක දිගටම down වෙනවා කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් යම් තැනකට down වෙලා එතනින් එහාට තවත් දිගටම down වෙයි කියලා හිතනවා නම් ඔයාට පුළුවන් spot limit short order එකක් දාලා තියන්න. ඒ price එකට ආවට පස්සේ ඔයාගේ order එක active වෙලා එහෙම නැත්නම් ඔයාගේ trade එක active වෙලා එතනින් පස්සේ දිගටම down නොතින් ඔයාට profit එකක් එනවා. ඒ වගේම ඔයාගේ trade එකත් active වෙලා තියෙනවා. හරි මේ stop limit loan position එකට enter වෙච්ච විදිය ඔයාට පැහැදිලි නැත්නම් මම මේක සරලව පැහැදිලි කරන්නම්. spot limit short order එකක් දාන්නේ කොහොමද කියලා. මම මෙතන මුලින්ම chart එක බලා ගන්නවා. මං හිතනවා මෙන්න මේ මාක් කරගන්න ප්‍රයිස් එකට ඇවිල්ලා එතනින් එහාට දිගටම ඩවුන් වෙයි කියලා. මොකද මෙතනින් පස්සේ ඩවුන් වුණොත් දිගටම ඩවුන් වෙයි කියලා තමයි හිතන්නේ.
ඉතින් මම මේ ඔයාලට පෙන්වන්න අවශ්‍ය වෙන හින්දායි මේ විදිහට ප්‍රයිස් එකක් මතක තියාගත්තේ. එහෙම නැත්නම් ඔයාලට මෙතන පුළුවන් ඉරක් උනත් ඇඳ ගන්න. හරි ඊට පස්සේ මම මේ විදිහට ස්පොට් ලිමිට් තෝරලා මෙන්න මෙතන තියෙනවා උඩම stop USDT කියලා. හරි දැන් අපි මෙතනින් ස්පොට් ලිමිට් ෂෝට් ක්වෙස්චන් එකකට තමයි එන්ටර් වෙන්න යන්නේ. ඒකින්ද අපි මෙතන ටයිප් කරගන්න ඕන මාකට් ප්‍රයිස් එකට යටින් ප්‍රයිස් එකක්. ඒකින්ද මම මෙතන ටයිප් කරගන්නවා 0.12 කියලා. ඊට පස්සේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් තවත් එකක් තියෙනවා limit USDT කියලා තැනක්. අනේ limit USDT කියන තැනට ඔයා ටයිප් කරගන්න ඕන. ඔයා අර උඩින් ටයිප් කර ප්‍රයිස් එකට අඩුවෙන් තවත් පොඩි ගාණක්. ඒ කියන්නේ මෙතනදී වෙන්නේ ඔයා උඩින් ටයිප් කරගත්තු ප්‍රයිස් එකට ආවට පස්සේ ඔයාගේ ට්‍රේඩ් එක එන්ටර් වෙන්න පටන් ගන්නවා. නමුත් ඔයාගේ ට්‍රේඩ් එක වැඩ කරන්නේ අර යටින් ටයිප් කරගත්තු ප්‍රයිස් එකට මාකට් එක ආවට පස්සේ. ඉතින් ඒ විදිහට දාපු ඕඩර්ස් එකත් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. බැරි වෙලාවත් අපි මේ විදිහට ෂෝට් පොසිෂන් එක දැම්මට පස්සේ එතනින් එහාට දිගටම ඩවුන් වෙනවා නම් ඔයාලට ඒ විදිහට ප්‍රොෆිට් ගන්න පුළුවන්. ඔයාගේ ට්‍රේඩ් එක ඇක්ටිව් වෙලා ලෝන් පොසිෂන් එකත් ඒ විදිහට තමයි. ඉතින් මෙතන උඩින්ම දානවා ලෝන් පොසිෂන් එක නම් මුලින්ම මෙන්න මේ ප්‍රයිස් එකට මාකට් එක ආවට පස්සේ අපේ ට්‍රේඩ් එක ඇක්ටිව් වෙන්න පටන් ගන්න. නමුත් ට්‍රේඩ් එක ඇක්ටිව් වෙන්නේ මෙන්න මේ ලිමිට් ඕඩර්ස් කියන තැන දාපු ප්‍රයිස් එකට ගියාට පස්සේ මෙතනදී අපි දාගන්නවා අර උඩින් දාගත්තු ප්‍රයිස් එකට වඩා පොඩ්ඩක් වැඩි ප්‍රයිස් එකක්. ඉතින් ඒ විදිහට දාලා මෙතන ඕපන් ලෝන් කියන තැන ටච් කරාට පස්සේ අපේ ලෝන් පොසිෂන් එකත් ඇක්ටිව් වෙනවා. දැන් ඔයාලට මේ දේවලුත් පැහැදිලි ඇති. මොකක් හරි නොතේරෙන දේ තියෙනවා අනිවාර්යෙන් පහළ කමෙන්ට් එකෙන් කමෙන්ට් කරන්න මම ඔයාලට උදව් කරන්න. හරි ඒ වගේම වීඩියෝ එකේදී වැරද්දයක් කියවුණා නම් ඔයා අනිවාර්යෙන් පහළ කමෙන්ට් කරන්න මම ඒක හදන්නම්. එහෙනම් අලුත්ම වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.